රයිට්, මේ තමයි අද ප්‍රසංගයේ දැවැන්ත සංවිධායකවරයා. පළමු වරට තමයි නාරම්මල පුරවරයට මේ ප්‍රසංගය අරන් එන්නේ. පොඩි පපරයක් ගහලා පොඩි චියර් එකක් දෙමුද අපි අමිලට? රයිට්, එන්න අමිල විජයකෝන්. මේ තමයි අද ප්‍රසංග, දැවැන්ත ප්‍රසංගයක්, ලෝභ නැතුව සුන්දර ප්‍රසංගයක්, කිසිම අඩුපාඩුවකින් තොරව දැවැන්ත වේදිකාව ඉදි කරලා දැවැන්ත ප්‍රසංගයක් අරන් ආව වෙන කවුරුත් නෙමෙයි අමිල විජයකෝන්. එයාට ඉන්නවා හරි හුරු මුහුණින් සුන්දර පුංචි පුතෙක්, ඒ තමයි ෂේනු. ෂේනුගේ නම පාවිච්චි කරලා ෂේනුගේ නම මුහුණට තියලා තමයි ෂේනු ඉවෙන්ට් මැනේජ්මන්ට් ආයතන නිර්මාණය කරන ආදරණීය තාත්තා. එහෙම තාත්තා කෙනෙක් හරි වාසනාවන්තයි ෂේනුට. ඒ ආදරණීය බිරිඳක් බොහොම ආදරෙන් මතක් කරා මේ වෙලාවේ. ඒ වගේම ෂේනුට අමිලට ඉන්නවා සහායට. අපි යාළුවෝ ටික මතක් කරමු පුත්තක් විනාඩිය. අපි සරත් නුංගමු ඉන්නවා. ඒ වගේම දුෂාර වික්‍රමරත්න, දිනේෂ් ජයගොඩ ඉන්නවා, ඔස්මන් ඉන්නවා, චානුක ඉන්නවා. මේ හැම දෙනාම මතක් කරා මේ වෙලාවේ. රයිට්. තාම ලස්සන අප්පුඩියක් හැමෝම ලොමු නැතුව නාරම්මල හෙල්ලෙන්න. කාලයකට පස්සේ සුන්දර ප්‍රසංගයක්, දැවැන්ත ප්‍රසංගයක්, ලස්සන ප්‍රසංගයක් අරන් ආවට අමිල විජයකෝන්. ෂේනු එන්ටර්ටේන්මන්ට් ආයතනයේ දිනෙන් දින දියුණු වේවා, ලංකා පුරා ප්‍රසංග කරන්න ලැබේවා කියලා අජිත් විතානගේ පෙදහන් සිදු සකුරු මේ හදවතින්ම සුබ ප්‍රාර්ථනා කරනවා. ජයෙන් ජය වේවා ෂේනු පුතේ, ඔයාට බුදු සරණයි යා. ජය වේවා. රයිට්. අප්පුඩියක් ගහමු ලොමු නැතුව හැමෝම එකතු වෙලා තව අප්පුඩියක්. බොහොම ස්තුතියි.